software engineering, coding, web development, full stack development, mobile app development, game development මේ වගේ ගොඩක් දේවල් ඔයාලා අහලා ඇති. ඒ වගේම මේ හැම දෙයක්ම ඉතාමත් ඉහළ ආදායමක් ගන්න පුළුවන් රැකියාවල් කියලා ඔයාලා දන්නවා ඇති. නමුත් මේ හැම දෙයකටම වඩා මේ හැම දෙයක් පිටිපස්සෙම තියෙන්නේ programming කියන subject එක. ඉතින් මේ programming කියන්නේ මමත් ඉස්සර ඉඳලා ගොඩක් ආස subject එකක්. Geet Production YouTube channel එකෙන් programming ගැන video series එකක් පටන් ගන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. මුලින්ම අපි බලමු මොකක්ද මේ programming කියලා කියන්නේ. Set of instructions that defines behavior. යම්කිසි හැසිරීමක්, ක්‍රියාවලියක් නිර්වචනය කරන උපදෙස් මාලාවක් නිර්මාණය කරන එක තමයි programming කියලා කියන්නේ. මොකක්ද ඒ කියන්නේ? අපි සරල උදාහරණයකින් මේක පැහැදිලි කරගනිමු. ඔන්න වතුර පුරවපු ලොකු වැවක් තියෙනවා. මට තියෙනවා කුඹුරු යායවල් 3ක්. ඉතින් මේ වැවේ ඉඳලා කුඹුරු යායවල් වලට වතුර ගෙනියන්න ඇල මාර්ග 3ක් තියෙනවා. මේ හැම ඇල මාර්ගයකටම දොරටුවක් තියෙනවා. මේ දොරටුව විවෘත කරොත් තමයි ඇල මාර්ගය හරහා කුඹුරු යායට වතුර යන්නේ. මේක තමයි මෙතන සිද්ධ වෙන යාන්ත්‍රණය. දැන් කොහොමද මේ යාන්ත්‍රණය ක්‍රියාත්මක කරන්නේ? මම හැමදාම උදේට මගේ කුඹුරු යායවල් 3ට යන්න ඕනේ. ගිහිල්ලා වතුර අවශ්‍ය කුඹුරු යාය මොකද්ද කියලා බලලා වැව ගාවට ඇවිල්ලා ඊට ඇලමාර්ගයේ තියෙන දොරටුව විවෘත කරන්න ඕනේ. වතුර අවශ්‍ය නැති කුඹුරු යායට තියෙන ඇලමාර්ගයේ දොරටුව වහන්න ඕනේ. මේ වැඩේ හැමදාම කරන එක මට කරදරයිනේ. කොහොමද මම මේ වැඩේ ලේසි කරගන්නේ? මට පුළුවන් ලේසියෙන්ම වෙන්න ඕන දේ කටින් කියන්න. ඒ කියන්නේ දෙවනි කුඹුරු යායට වතුර අවශ්‍ය නම් මට පුළුවන් වැව ගාවට ගිහිල්ලා දෙවනි කුඹුරු යායට වතුර දෙන්න ඇලමාර්ගය විවෘත කරන්න පළවෙනි සහ තුන්වෙනි ඇලමාර්ග වල දොරටු වහන්න ඕන්න ඒ සාපු කියලත් කියන්න පුළුවන්. හැබැයි ඉතින් ඕක කොච්චර කිව්වත් ඒ වැඩේ වෙන්නේ නැහැ. මොකද මම කටින් කිව්වට ඇල මාර්ගයේ තියෙන දොරටුව විවෘත වෙන්නේ නැහැ. මොකද ඇලේ තියෙන දොරටුවට සිංහල තේරෙන්නේ නැහැනේ. ඇලේ තියෙන දොරටුව අතින්ම විවෘත කරන්න ඕනේ. දොරටුව පහත් කරොත් ඇල මාර්ගය වැහෙනවා. ඒක තමයි දොරටුවේ භාෂාව. මේ අපි කතා කරන භාෂාව නෙමෙයි. දොරටුවට තියෙන්නේ යාන්ත්‍රික භාෂාව. ඉතින් මේකට අපි කියන්නේ machine language එක කියලා. හැබැයි මට ඕනේ මහන්සි වෙන්නේ නැතුව කටින් කියලා මේ වැඩේ කරගන්න. ඒකට මම මේ දොරටුව අරින්න වහන්න දන්න සිංහල තේරෙන මිනිස්සෙක්ව වැඩට ගන්නවා. දැන් හරි. ඔන්න මට දැන් තියෙන්නේ හැමදාම උදේට වතුර අවශ්‍ය කුඹුරු යාය බලාගෙන ඇවිල්ලා අර මිනිස්සෙට ඒක කියන එක. එතකොට ඒ මිනිස්සයා ගිහිල්ලා ඒ කුඹුරු යායට අදාළ ඇල මාර්ගයේ දොර විවෘත කරලා අනිත් ඇල මාර්ගවල දොරටු වහනවා. එතකොට ඇත්තටම මේ මිනිස්සයා මොකද්ද කරන්නේ? අර මම කතා කරන සිංහල කියන මිනිස්සු පාවිච්චි කරන භාෂාව අර යාන්ත්‍රික භාෂාව බවට පරිවර්තනය කරන එක. මේකට අපි programming වලදී කියන්නේ compile කරනවා කියලා. ඒ කියන්නේ අපිට තේරෙන භාෂාවක් machine language එකකට convert වෙනවා. මේක සිද්ධ වෙන්නේ මේ compiler කියන කොටසින්. හැබැයි ඉතින් මගේ කරදරවල නම් ලොකු අඩුවක් උනේ නැහැ. මොකද මම හැමදාම උදේට කුඹුරු යායවල් 3ටම ගිහිල්ලා වතුර අවශ්‍ය කුඹුරු යාය මොකද්ද කියලා බලාගෙන ඇවිල්ලා අර මිනිස්සෙට ඒක කියන්න ඕනේ. ඒ වැඩේ කරන්න මම තවත් මිනිස්සෙක්ව ගන්නවා. ඒ මිනිස්සෙට ඒ වැඩේ කරන්න මම ක්‍රමවේදයක් හදනවා. ඒ කියන්නේ මෙතඩ් එකක් හදනවා. ඒ මෙතඩ් එක ඇතුලේ මම එයාට තර්ක කිහිපයක් නිර්මාණය කරනවා. ඒ කියන්නේ ලොජික්ස් කිහිපයක් නිර්මාණය කරනවා. පළමු ලොජික් එක තමයි පළවෙනි කුඹුරු යායට වතුර අවශ්‍ය නම් ඒ කුඹුරු යායට අදාළ ඇල මාර්ගයේ දොරටුව විවෘත කරන්න. වතුර අවශ්‍ය නැත්නම් පළවෙනි කුඹුරු යායට අදාළ ඇල මාර්ගයේ දොරටුව වහන්න කියලා විධානයක් නිකුත් කරන්න. දෙවෙනි ලොජික් එක තමයි දෙවෙනි කුඹුරු යායට වතුර අවශ්‍යද? අවශ්‍ය නම් දෙවනි කුඹුරු යායට අදාළ ඇල මාර්ගයේ දොරටුව විවෘත කරන්න. වතුර අවශ්‍ය නැත්නම් දෙවනි කුඹුරු යායට අදාළ ඇල මාර්ගයේ දොරටුව වහන්න කියලා විධානයක් නිකුත් කරන්න. තුන්වෙනි ලොජික් එක තමයි තුන්වෙනි කුඹුරු යායට වතුර අවශ්‍යද? අවශ්‍ය නම් තුන්වෙනි කුඹුරු යායට අදාළ ඇල මාර්ගය විවෘත කරන්න. වතුර අවශ්‍ය නැත්නම් තුන්වෙනි කුඹුරු යායට අදාළ ඇල මාර්ගයේ දොරටුව වහන්න කියලා විධානයක් නිකුත් කරන එක. ප්‍රෝග්‍රෑමින් වල වැදගත්ම කොටස තමයි මෙන්න මේ ලොජික් කියලා කියන්නේ. මේ ලොජික් මත තමයි දැන් වැඩේ ප්‍රෝග්‍රෑම් වෙන්නේ. එතකොට මේ ලොජික් ටික ක්‍රියාත්මක කරන්නේ අර මෙතඩ්. ඉතින් දැන් මම නිදහස්ද? නැහැ. හැමදාම උදේට මම මෙතඩ්ට මේ වැඩේ මතක් කරන්න ඕනේ. එතකොට මෙතඩ් අර ලොජික් වලට අනුව යම්කිසි විධාන කිහිපයක් නිකුත් කරනවා. ඊට පස්සේ මේ විධාන වලට අනුව අර කම්පයිලර් එයාගේ ක්‍රියාවලිය කරනවා. ඉතින් හැමදාම උදේට මේක මෙතඩ්ට මතක් කරන්න ඕන නිසා මෙතඩ් ඉන්න තැනින් මම එලාම් එකක් සෙට් කරනවා. හැමදාම උදේ 5ට මේ එලාම් එක වදිනවා. ඊට පස්සේ මෙතඩ් එයාගේ වැඩේ කරනවා. ඊට පස්සේ කම්පයිලර් එයාගේ වැඩේ කරනවා. ඔන්න දැන් වැඩේ හරි. දැන් වැඩේ ප්‍රෝග්‍රෑම් වෙලා තියෙන්නේ. හැබැයි ඉතින් මේ වැඩේ හරියට කෙරෙන්න නම් මෙයාලව මම මේ වැවේ සීමාවේ කොටු කරලා තියාගන්න ඕනේ. මොකද මෙයාලා බාහිර පරිසරයත් එක්ක ගනුදෙනු කරන්න ගත්තොත් මේ ප්‍රෝග්‍රෑම් එක හරියට රන් වෙන්නේ නැහැ. එරර්ස් එන්න පුළුවන්. ඉතින් මෙයාලව මම එක කුලකයකට කොටු කරනවා.
ඒ කුලකයට අපි කියන්නේ ප්‍රෝග්‍රෑම් වලදී ක්ලාස් එකක් කියලා. නමුත් මේකෙත් පොඩි අඩුපාඩු ටිකක් තියෙනවා. මම දත්ත කිහිපයක් ලබා දෙන්න ඕනේ. උදාහරණ විදියට කුඹුරයායට වතුර අවශ්‍යයි කියලා තේරුම් ගන්න කොච්චර වතුර ප්‍රමාණයක් අඩු වුණාමද? එහෙමත් නැත්නම් වැවේ කොච්චර වතුර ප්‍රමාණයක් තියෙන්න ඕනද වැවෙන් වතුර නිකුත් කරන්න? මේ වගේ දත්ත කිහිපයක් මම මෙයාලට ලබා දෙන්න ඕනේ. ඉතින් මේ දත්ත ටික මම ගබඩා කරලා තියන්න ඕනේ. එතකොට මෙතඩ් එයාගේ ලොජික්ස් ටික ක්‍රියාත්මක කරන්නේ අර දත්තවලට අනුව. ඉතින් මට ඕන වෙලාවක මේ දත්ත වෙනස් කරන්න පුළුවන්. මෙන්න මෙහෙම ගබඩා කරලා තියෙන දත්තවලට අපි කියනවා variables කියලා. මෙන්න මේ විදිහට තමයි මම මේ වැඩේ ප්‍රෝග්‍රෑමින් කරන්නේ. හරියට ප්‍රෝග්‍රෑම් කරාට පස්සේ මම ඒ වැඩෙන් නිදහස්. මේ කතාව කියද්දී ඔයාලට මොකද හිතුනේ? මට මේ කතාව ගැන විශේෂ දෙයක් කියන්න තියෙනවා. හැබැයි ඉතින් ඒක මම දැන් කියන්නේ නැහැ. වීඩියෝ එක අවසානයේදී මම ඒ මොකද්ද කියලා කියන්නම්. දැන් අපි කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එකක් නිර්මාණය කරලා කම්පියුටරයක මේ ප්‍රෝග්‍රෑමින් වැඩ කරන්නේ කොහොමද කියලා පැහැදිලි කරගනිමු. විභාගයක ලකුණු මත පදනම් වෙලා ABC, S සහ F කියන සාමාර්ථ ලබා දෙන්න පොඩි ප්‍රෝග්‍රෑම් එකක් මෙතන ඩිසයින් කරලා තියෙනවා. මේක තමයි අපේ ඉන්ටර්ෆේස් එක. මෙතන මම කෝඩ් කරගෙන තියෙනවා අපිට අවශ්‍ය ප්‍රෝග්‍රෑම් එක. මෙතනදී C# කියන ලැන්ග්වේජ් එකෙන් තමයි මම මේ කෝඩින් කරගෙන තියෙන්නේ. දැන් අපි ඉස්සෙල්ලා කතා කරන්නේ අපිට අවශ්‍ය දේවල් අපි ක්ලාස් එකකට කොටු කරනවා. මුලින්ම මෙතන form 1 කියලා ක්ලාස් එකක් හදාගෙන තියෙනවා. ඒ ක්ලාස් එක ඇතුලේ තමයි අපිට අවශ්‍ය අනිත් සියලුම දේවල් තියෙන්නේ. මෙතන තියෙනවා අපේ දත්ත ටික. මේවට අපි කියන්නේ variables කියලා. මෙතන A සාමාර්ථය ගන්නව නම් ලකුණු 80, B සාමාර්ථයට ලකුණු 60ක්, C සාමාර්ථයට ලකුණු 40ක් සහ S සාමාර්ථයට ලකුණු 20ක් විදියට. ඉතින් ලකුණු 20ට අඩු නම් F සාමාර්ථයක් තමයි ලැබෙන්න ඕනේ. ඉතින් මේක ලබා දෙන ක්‍රමවේදය. එහෙමත් නැත්නම් මෙතඩ් එක අපි මෙතන හදාගෙන තියෙනවා. මේ මෙතඩ් එක ඇතුලේ අපි අර ලොජික්ස් ටිකක් හදාගෙන තියෙනවා. ඒ කියන්නේ තර්ක ටිකක් හදාගෙන තියෙනවා. අපි ලබා දෙන ඉන්පුට් එක. එහෙමත් නැත්නම් දැන් මෙතනදී ළමයෙක් ගන්න ලකුණු ටික grade A marks වලට වඩා වැඩි නම්. එතකොට මෙතනදී variable එකේ හැටියට ලකුණු 80ක් හෝ ලකුණු 80ට වැඩි නම් එයාට ලැබෙන්නේ A සාමාර්ථයක්. B සාමාර්ථයට අදාළ ලකුණු ඊට වැඩි ලකුණු ප්‍රමාණයක්. ඒ වගේම A සාමාර්ථයට වඩා අඩු ලකුණු ප්‍රමාණයක් ලබාගෙන නම් එයාට ලැබෙන්නේ B සාමාර්ථයක්. ඒ වගේම C සාමාර්ථයේ ලකුණු හෝ C සාමාර්ථයට වඩා වැඩි ලකුණු සහ B සාමාර්ථයට වඩා ලකුණු අඩු නම් එයාට ලැබෙන්නේ C සාමාර්ථයක්. ඒ වගේම තමයි S සාමාර්ථයට අදාළ ලකුණු හෝ ඊට වැඩි ලකුණු ප්‍රමාණයක් හෝ එමත් නැත්නම් C සාමාර්ථයට වඩා අඩු ලකුණු ප්‍රමාණයක් ලබාගෙන නම් එයාට ලැබෙන්නේ S සාමාර්ථයක්. මේ තර්කවලට වැටෙන්නේ නැති ලකුණක් ලබාගෙන තියෙනවා නම් එයාට F සාමාර්ථයක් තමයි ලැබෙන්නේ. ඉතින් අපි මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරගෙන බලමු මේ විදිහට අපිට මේ සාමාර්ථය ලැබෙනවද කියලා. ඉතින් මෙතනදී කියන්න ඕනේ මේකේ ගොඩක් අඩුපාඩු තියෙනවා. මේක මේ උදාහරණයක් විදිහට සරලව ඔයාලට පෙන්වන්න හදපු ප්‍රෝග්‍රෑම් එකක් විතරයි. ඉතින් අපි ප්‍රෝග්‍රෑම් එක රන් කරමු. මෙතනින් ස්ටාර්ට් වලින් රන් කරගන්න පුළුවන්. මේ විදිහට ප්‍රෝග්‍රෑම් එක රන් කරාට පස්සේ අපිට මේ ෆෝම් එක මේ විදිහට ඕපන් වෙනවා. අපේ පොඩි ප්‍රෝග්‍රෑම් එක ලබාගත්තු ලකුණු ප්‍රමාණය සඳහන් කරන්න පුළුවන්. මම මුලින්ම ලකුණු 80ක් දෙනවා. එතකොට අපේ ලකුණු 80ට ලැබෙන්න ඕනේ A සාමාර්ථයක්. ඊට පස්සේ check කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට මෙතනින් ලැබෙනවා අපේ සාමාර්ථය මොකක්ද කියලා. ඉතින් මෙතන A සාමාර්ථයක් අපිට ලැබෙනවා. අපි ලකුණු 90ක් දීලා බලමු. ඒත් අපිට A කියන සාමාර්ථය ලැබෙන්නේ. දැන් මෙතනදී මම ලකුණු 50ක් දීලා බලනවා. එතකොට අපි ලැබෙන්නේ C සාමාර්ථයක්. මොකද C සාමාර්ථයක් ලැබෙන්නේ ලකුණු 40ට වඩා වැඩි නම් සහ 60ට වඩා අඩු නම්. ඉතින් ඒ විදිහට අපිට මෙතනින් C සාමාර්ථයක් ලැබෙනවා. දැන් අපි ලකුණු 10ක් දීලා බලමු. එතකොට අපිට F කියන සාමාර්ථය තමයි ලැබෙන්නේ. ඉතින් ලකුණු 20ට වඩා අඩු නම් අපිට ලැබෙන්නේ F සාමාර්ථයක්. මේ ප්‍රෝග්‍රෑමින් කරන්න අපි පාවිච්චි කරන භාෂාවට තමයි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් කියලා කියන්නේ. ඒ ලැන්ග්වේජ් එකෙන් අපිට තේරෙන විදිහට අපි ලියපු දේ මැෂින් එකකට තේරෙන විදිහට, යන්ත්‍රයකට තේරෙන විදිහට පරිවර්තනය කරන එක තමයි කම්පයිලර් කියන කොටසින් වෙන්නේ. ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකකින් අර උපදේශ මාලාව ලියනවට අපි කියන්නේ කෝඩින් කරනවා කියලා. ඉතින් මේ කෝඩින් කරනවා සහ ප්‍රෝග්‍රෑමින් කරනවා කියන්නේ දෙකක්. ගොඩක් අය කරන්නේ මොනවා හරි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් ඉගෙනගෙන කෝඩින් කරන්න පුරුදු වෙන එක. ප්‍රෝග්‍රෑමින් කන්සෙප්ට් ඉගෙන ගන්නවා නම් අපිට ඕනම ලැන්ග්වේජ් එකකින් උදාහරණ විදිහට Java, Python, C# වගේ
ඕනම ප්‍රෝග්‍රමින් ලැංග්වේජ් එකකින් අපිට වැඩ කරන්න පුළුවන්. මම අර කතාව අවසානයේදී කිව්වනේ විශේෂ දෙයක් කියන්න තියෙනවා කියලා. දැන් මම ඒක කියන්න. මේ ප්‍රෝග්‍රමින් කියන විෂය ගොඩක් රසවත් විෂයක්. මේ විෂය අපි ටික ටික ඉගෙන ගනිද්දී අපිට පේන්න පටන් ගන්නවා අපේ සමාජයත් යම්කිසි විදියකට ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. ඉතින් සමහර වෙලාවට අපිට හිතෙන්න පුළුවන් අපිත් ඒ ප්‍රෝග්‍රෑම් එකේම කොටසක්ද කියලා. කාගේ හරි උවමනාවකට තවත් කට්ටියක් රස්සාවල් කරනවා. දැන් අතන උදාහරණයේ හැටියට ඒ වැවේ වැඩ ටික කරන්න මිනිස්සු ටිකක් මම ඒ වැවට සීමා කරලා තියෙනවා. ඒ කියන්නේ එක කුලකයකට මම කොටු කරලා එයාලට යම්කිසි වැඩ ටිකක් පවරලා තියෙනවා. ඒ වගේම අර කුඹුරයාය වැඩ කරන්න එතනත් මිනිස්සු ටිකක් මම යම්කිසි කුලකයකට කොටු කරලා තියෙනවා. ඉතින් මේ විදියට බැලුවම අපේ සමාජයේත් විවිධ කුලකවල විවිධ මිනිස්සු කොට්ටාශ විවිධ වැඩ කරනවා. ඉතින් මේක කවුද ප්‍රෝග්‍රෑම් කරේ? කවුරු හරි තමන්ගේ වැඩ ටිකක් කරගන්න මේ මිනිස්සුන්ව ප්‍රෝග්‍රෑම් කරලා වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සංකල්පයට අපි කියන්නේ සෝෂල් ඉන්ජිනියරින් කියලා. ඉතින් මේ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වෙද්දී ඔයාලට මේ සෝෂල් ඉන්ජිනියරින් කියන දේ ටික ටික අහුවෙන්න ගනීවි. හිතලා බලන්න ඔයත් තව කාගේ හරි ප්‍රෝග්‍රෑම් එකක කොටසක්ද කියලා. ජය